ස්ටොක් ෆොටෝග්‍රැෆි වල. ඒ කියන්නේ ෆොටෝ එකක්, AI ආර්ට් එකක්, වීඩියෝ එකක් මයික්‍රොස්කොප් ෆොටෝග්‍රැෆි ඒජන්සි එක විකුණලා අපිට තාමත් 2024 වෙද්දී ආදායමක් ගන්න පුළුවන්ද? උත්තරේ ඔව්. මේ ඔයගොල්ලෝ දකින්නේ මම පහුගිය මාස ටිකේ Adobe Stock එකට විතරක් AI art photos upload කරලා විකුණලා උපයාගත්ත ඩොලර්ස් වලින් ගත්ත MacBook Air එකක්. ඔව් මට මගේ සැලරි එකනොත් බොහොම ලේසියෙන් මේක ගන්න තිබුණා. නමුත් තමන්ගේ වෙනම ස්කිල් එකක් භාවිතා කරලා ෆොරින් කරන්සි එකකින් එහෙම නැත්නම් ඩොලර්ස් වලින් ඔයා උපයපු ආදායමකින් තමන් ආස කරන දෙයක් ගන්නවා කියන්නේ ඒක වෙනම ෆීලිං එකක්. ඒ ෆීලිං එක මේ වෙනකොටත් විඳපු අය ඇති, විඳින්න කැමති අය ඇති. අන්න ඒ කට්ටියට ස්ටොක් ෆොටෝග්‍රැෆි වලින් සාර්ථක වෙන්නේ කොහොමද? ස්ටොක් ෆොටෝග්‍රැෆි එකක් සාර්ථකව සෙල් කරගන්නේ කොහොමද කියන එක තමයි මම මගේ channel එකෙන් කියලා දෙන්නේ. ඉතින් ඔයාත් ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන්න කැමැත්තෙන් ඉන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් 2024 මුලම ටික් කරලා තියාගන්න. ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන ඔයාලට $1 බිල් එකක් එහෙම නැත්නම් දෙකක් ලැබුණොත් ඔයා මොකද කරන්නේ? මේක මතක සටහනක් විදිහට තියාගන්නවද? එහෙම නැත්නම් මේක එක්ස්චේන්ජ් කරලා මොනවා හරි කනවද? එහෙමත් නැත්නම් මේක වඩා ඵලදායී විදිහට ඉන්වෙස්ට් කරන්න පුළුවන් ක්‍රමයක් හොයාගන්නවද? ඔයගොල්ලෝ සමහර විට අහලා ඇති චූලසෙටි ජාතකය කියලා කතාවක්. පාරේ වැටිලා තියෙන මීකුණක් දැකලා කියනවා නුවණැති කෙනෙක්ට පුළුවන් මේ මීකුණ විකුණලා වුණත් පෝසත් වෙන්න කියලා. මේ කතාවේදී විස්තර කරනවා ඒක උන විදිය. ඉතින් අපිට මෙතනදී ඕනේ මීකුණකින් පෝසත් වෙන්න පුළුවන්ද? මේ කතාව ඇත්තද නැත්තද බොරුද ඒවා හොයන එක නෙවෙයි. ඒකෙන් ගන්න පුළුවන් කන්සෙප්ට් එක. එහෙම නැත්නම් ආදර්ශය ගන්න එක. ඔයාට ලැබෙන සුළු දෙයකින් උනත් ඔයාට ලොකු වැඩක් ගන්න පුළුවන්. ඔයා ඔයාගේ බුද්ධිය භාවිතා කරලා හරි කන්සෙප්ට් එකක් නිර්මාණය කරලා යම්කිසි දෙයක් කරොත් එහෙම. ඉතින් මීකුණක් ලවුනට චුල්ලසෙටි ජාතකයේ කන්සෙප්ට් එක අපි මේ ඩොලර්ස් දෙකට ඇප්ලයි කරලා බලමු. ඔව් අපිට පුළුවන් මේ ඩොලර්ස් දෙක භාවිතා කරලා ෆොටෝස් කීපයක් අරන් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට බොහොම ලේසියෙන් අලෙවි කරගන්න. මොබයිල් ෆෝන් එකකින් ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන්ද කියලා ගොඩක් අය අහන හින්දා මම අද මේ ෆොටෝස් ටික ගන්න භාවිතා කරන්නේ මගේ මොබයිල් ෆෝන් එකේ. ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වල ෆොටෝ එකට වඩා මාකට් කරන්න පුළුවන් ඔයාගේ කන්සෙප්ට් එක. ඒ නිසා ඔයා ෆොටෝස් ටික ගන්න කලින් ඔයා මොන කන්සෙප්ට් වලද ෆොටෝස් ගන්න කියලා සරලව කොහේ හරි නෝට් ඩවුන් කරගන්න. ඊට පස්සේ ෆොටෝස් ගන්න තැනට යන්න. මේ ෆොටෝස් ටික ගන්න මම භාවිතා කරන්නේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක්. ඔයාලට අවශ්‍ය නම් පුළුවන් ලයිට් බොක්ස් එකක් වගේ දෙයක්ත් මේකට පාවිච්චි කරන්න. මුලින්ම අපි සරල ෆොටෝ එකකින් පටන් ගමු. අපිට පුළුවන් මේ ඩොලර් බිල් එක වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක තියලා සරල ෆොටෝ එකකින් පටන් ගන්න. ඒකේ ඩස්ට් වගේ තිබුණොත් එහෙම ඔයාලට පුළුවන් එඩිටිං වලදී ඒක අයින් කරගන්න. ඒ වගේම එඩිටිං වලදී කලර් වල වෙනස්කම් තිබුණොත් එහෙම ඩාර්ක් ඒරියාස් එහෙම තිබුණොත් එහෙම අපිට පුළුවන් එක්ස්පෝෂර් එක ටිකක් වැඩි කරලා බෑග්ග්‍රවුන්ඩ් එකේ වයිට් කලර් එක එන්හෑන්ස් කරගන්න. මම මේ ෆොටෝ එක එඩිට් කරන්න භාවිතා කරන්නේ මොබයිල් ඇප් එකක්මයි Lightroom මොබයිල්. ෆොටෝ එක white background එක අරන් තියෙන හින්දා ඔයාලට පුළුවන් isolated on white වගේ keywords උත් භාවිතා කරන්න. ඒ වගේම ෆොටෝ එකේ පැත්තක ඉඩක් තියලා තියෙනවා නම් copy space කියන එකත් keyword එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට editing වලදී hue එක වෙනස් කරලා අවශ්‍ය නම් මේ background එකේ color එක වෙනස් කරගන්නත් පුළුවන්. ඊළඟට අපිට පුළුවන් economy concept එකට යන්න. මේකට අපිට පුළුවන් පරණ දෙයක් වර්තමාන ප්‍රයිස් එකත් එක්ක සංසන්දනය කිරීමක් කරන්න. උදාහරණයකට ලංකාවේ අපි ගත්තොත් එහෙම ඉස්සර රුපියල් තිබ්බ ටොපිය මේ වෙනකොට රුපියල් 5-10 වෙලා තියෙනවානේ. අන්න ඒ වගේ ඔයාලට පුළුවන් පරණ සෙල්ලම් බඩුවක්. එහෙම නැත්නම් පරණ පොතක් $1 බිල් එකක් ඩිස්ප්ලේ කරන්න. ඔයාලගේ ද ග්‍රැමෆෝන් එකක් වගේ තියෙනවා නම් මේකට වඩාම සුදුසුයි. ඉතින් මේ වගේ ෆොටෝ එකකට කීවර්ඩ්ස් දාද්දි නොස්ටැල්ජික් ෆීලිං එකක් එන විදිහට. එහෙම නැත්නම් කාලයත් එක්ක මුදලයාගේ වෙනස් වෙලා තියෙන එක දැනෙන විදිහට කීවර්ඩ්ස් ටිකක් දාගන්න. ඊළඟට අපිට පුළුවන් සේවින් කියන කන්සෙප්ට් එකට ෆොටෝ එකක් ගන්න. ලේසියෙන්ම ඔයාගේ බැංක් පාස්බුක් එක ඇතුළට ඩොලර් බිල් එකක් දෙකක් දාලා ෆොටෝ එකක් අරගෙන. එහෙම නැත්නම් ඔයාට පුළුවන් කැටයකට එහෙම නැත්නම් පිගි බැංක් එකකට ඩොලර් එක දාන විදිහට ගිහිල්ලා මනි සේවින් කන්සෙප්ට් එක යටතේ ෆොටෝ එකක් ගන්න. එහෙම නැත්නම් කැඩුණු කැටයකින් ඩොලර් බිල් එකක් ගන්න විදිහට ගිහිල්ලා සේවින් මනි කියන කන්සෙප්ට් එක යටතේ ෆොටෝ එකක් ගන්නත් පුළුවන්. කොහොම වුණත් මේ වර්ෂයේ මුල් කාලය කියලා කියන්නේ ඕනම ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකක සේවිං සහ ෆයිනෑන්ෂල් ස්ට්‍රැටජිස් කියන එක බොහොම හොඳට මාකට් වෙන කාලයක්. ඊළඟට මම ගන්න යන්නේ හවුසින් ඇන්ඩ් රෙන්ට් කියන කන්සෙප්ට් එකට ෆොටෝ එකක්.
මෙතනදී ඔයාලට පුළුවන් ටොයි හවුස් එකක් වගේ එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න. මම නම් මෙතනදී පාවිච්චි කරන්නේ මොනොපොලි ගේම් එකේ තියෙන මේ පොඩි හවුස් තියෙන්නේ. අන්න ඒක. ඉතින් ඔයාලට මේ වගේ දෙයක් අවශ්‍ය නම් කඩදාසියක් කපලා වුණත් හදා ගන්න පුළුවන්. ෆ්ලැට් ලේ ෆොටෝ එකක් ගන්න. ඒකටත් කීවර්ඩ් දාද්දි හවුසින් එහෙම නැත්නම් රෙන්ට් කියන කන්සෙප්ට් එකට කීවර්ඩ්ස් ටික දාගන්න. ඊළඟට මම මේ මොනොපොලි බෝඩ් එක ගත්ත හින්දා ඒකේ තියෙනවා මේ විදිහට මේ ෆේක් මනි වගේ. සෙල්ලමට ගන්න ඩොලර්ස්. අන්න ඒව ටිකකුයි මගේ රියල් ඩොලර් බිල් එකයි තියලා ෆේක් වර්සස් රියල් මනි කියලා වෙනම ෆොටෝ එකක් ගත්තා. ඊළඟ ෆොටෝ එක ගැන මම පාවිච්චි කරනවා මගේ මේ වුඩන් ලෙටර්ස් තියෙන බොක්ස් එක. සාමාන්‍යයෙන් ඉන්ඩෝ ෆොටෝග්‍රැෆි ගන්න කෙනෙක් නම් ඉන්ඩෝ ස්ටොක් ෆොටෝග්‍රැෆි ගන්න කෙනෙක් නම් මේ වගේ එකක් පාවිච්චි කරන එක මම ඔයාලට රෙකමන්ඩ් කරනවා. දිගටම ෆොටෝග්‍රැෆි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට අවශ්‍ය නම් මේ වගේ එකක් buy කරන්න අවශ්‍ය link එක මම පහළ description එකේ දාන්නම්. ඩොලර් බිල් එකයි මේකයි පාවිච්චි කළා මම tax කියන concept එකට තමයි photos ටිකක් ගත්තේ. ඔයාලට මේ වෙනුවට අවශ්‍ය නම් flat lay ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඉවත දාන කැලෙන්ඩර් එකකින් අකුරු ටික කපාගෙන වර්ඩ් එකක් හදලා වුණා. ඊළඟට මම කරේ මේ වුඩන් බොක්ස් එකට මේ ඩොලර් බිල් එක ස්ටක් වෙලා තියෙන විදිහට ෆොටෝ එකක් ගත්තා. ඒක අපිට පුළුවන් සේව් මනි එහෙම නැත්නම් හිඩන් ට්‍රෙෂර් වගේ concept එකකට මාකට් කරගන්න. මේක ඔයාලට වඩා හොඳට ගන්න පුළුවන් ඔයාගේ පරණ පොතක් ඇතුලේ තිබිලා ඩොලර් බිල් එකක් හම්බෙන විදිහට. එහෙම නැත්නම් ඕල්ඩ් බොක්ස් එකක් ඇතුලේ තිබිලා ඩොලර් බිල් එකක් හම්බෙන විදිහට ෆොටෝ එක අරගෙන හිඩන් ට්‍රෙෂර් කියන concept එක යටතේ ෆොටෝස් අරගෙන අප්ලෝඩ් කරන්න. ඊළඟට මම යනවා මෙඩිකල් concept එකට. මේකට මම ගන්නවා මෙඩිකල් පිල්ස් ටිකක් ඩොලර් බෙල් එක උඩ තියලා ෆොටෝ එකක්. මේකට මම පාවිච්චි කරලා තියෙන්නේ බීටා බ්ලොකර් එකක් ප්‍රොපනලෝල්. හයිපර්ටෙන්ෂන් heart rate එක වැඩි වුණාම ඒ කියන්නේ ටැකිකාඩියා අතපය වල වෙන ගතිය අර ට්‍රෙමර්ස් ඒවා විතරක් නෙවෙයි ඇන්සයිටි වගේ දේවල් වලට වෛද්‍ය නිර්දේශය මත භාවිතා කරන බොහොම ලාභදායී බෙහෙතක්. මේකත් එක්ක ෆොටෝ එකක් අරගෙන මම මෙඩිකල් කොස්ට් එහෙම නැත්නම් මෙඩිකල් එක්ස්පෙන්සස් කියන concept එක යටතේ තමයි ෆොටෝ එක අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකම පොඩ්ඩක් ලෙවල් අප් කරන්න මම ස්ටෙතොස්කෝප් එකත් පැත්තකින් තියලා ෆොටෝ එකක් ගත්තා. ඒකත් මෙඩිකල් එක්ස්පෙන්සස් කියන යටතේ තමයි මම අප්ලෝඩ් කරන්නේ. ඊළඟට මම ඔයගොල්ලන්ට කියවනේ මම මේ පාවිච්චි කරලා තියෙන බෙහෙත ගන්නවා කියලා හයිපර්ටෙන්ෂන් වලට එහෙම නැත්නම් බ්ලඩ් ප්‍රෙෂර් වැඩි වුණාම ට්‍රීට් කරන්න. ඒ නිසා මම BP ඇපරේටස් එකත් මෙතනින් පැත්තකින් තියලා අර කියන මෙඩිකල් එක්ස්පෙන්සස් වලට අමතරව මේ බ්ලඩ් ප්‍රෙෂර් කියන concept එකත් මේකට ඇතුල් කරලා ෆොටෝ එකක් ගත්තා. මෙන්න මේ විදිහට. මේ මෙඩිකල් concept එක කියලා කියන්නේ මොනාතින් ගත්තත් ඕනම ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකක highly sell වෙන කැටගරි එකක්. ඊළඟට මගේ ළඟ තියෙන broken state එකක්. broken කියලා කියන්නේ මේකේ සරල දෙයක් වෙලා තියෙන. මේකේ තියෙන diaphragm එක වටේ තියෙන මේ retaining ring එක ගැලවිලා තියෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරලා මම ෆොටෝ එකක් අරගත්තා. broken health care system කියන concept එක යටතේ. මේක වඩා ප්‍රායෝගිකව අපිට ගන්න පුළුවන්. මේ diaphragm එක chest piece එකට set කරලා මොකක් හරි plastic එකකින් වගේ ඔතලා ගත්තොත් එහෙනම් මේක කැඩිලා කියලා හොඳට පේනවා. අන්න ඒ වගේ දෙයක් තියලා ගත්තොත් එහෙම broken health care system කියන එක හොඳටම පැහැදිලි වෙන ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඔයාලටත් ඔයගොල්ලන්ගේ අම්මලා තාත්තලා භාවිතා කරන ඔය common drugs ඇති ඒවා පාවිච්චි කරලා මේ විදිහට ෆොටෝ එකක් ගන්න පුළුවන්. අඩුම තරමේ ඔමිප්‍රසෝල් කඩලක් වුණත් භාවිතා කරලා මේ concept එකට ෆොටෝස් ටිකක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි syringe එකක් වුණත් අපිට පුළුවන් තියලා medical concept එකට medical expenses කියන concept එකට ෆොටෝස් ටිකක් හදා ගන්න බොහොම ලේසියෙන්ම. ඊළඟට මම ගත්තේ මෙන්න මේ chess board එකේ තියෙන ඉතෝ ටිකක්. විශේෂයෙන්ම king. මෙතනදී මම ගන්න බලාපොරොත්තු වෙන්නේ money is king කියන concept එකට අදාළව ෆොටෝස් ටිකක්. ඊළඟට මම කරේ budget traveling කියන concept එකට ෆොටෝ එකක් ගත්ත එක. මේකට ඔයාලට පුළුවන් ඔයාලඟ තියෙනවා නම් toy plane එකක් වගේ දෙයක් ඒක භාවිතා කරන්න බොහොම ලේසියෙන්ම. අපිට පුළුවන් toy plane එකයි world map එකක් තියෙනවා නම් ඒකයි ඒ වගේම මේ ඩොලර් බිල් එකයි තියලා අර ලෝකෙ වටේ යන විදිහට වෙනම concept එකකට ෆොටෝ එකක් ගන්න budget traveling කියන concept එකට. මම නම් මෙතනදි කරේ මේ ඩොලර් බිල් එක නවලා බෝට්ටුවක්ද ඔරුවක්ද මන් දන්නේ නැහැ වගේ එකක් හැදුවා. අන්න ඒකත් එක්ක ෆොටෝ එකක් ගත්තා. budget traveling කියන concept එකට එන විදිහට. දැන් පේනවනේ concept ගොඩක් අපිට හදන්න පුළුවන්. දැන් උදාහරණයකට ඔයා world map එකක් අරගෙන මෙන්න මේ ඩොලර් බිල් එකෙන් ඔරුවක් හරි බෝට්ටුවක් හරි හදලා ඒක ලංකාවයි ඕස්ට්‍රේලියාවයි අතර මැද තිබ්බොත් එහෙම ඒකෙන් එන්නේ වෙනම concept එකක්. ඉතින් හොඳම දේ හිතන්න. ඉතින් ඊළඟට මට හිතුණා බොහොම simple ෆොටෝ එකක් ගන්න
මේ ඩොලර් බිල් එකකුයි රුපියල් 350කුයි තියලා. මේ කතා කරන මොහොතේ නම් ඩොලර් එකක් රුපියල් 350 නෙවෙයි. නමුත් නුදුරු දිනයකදී ඩොලර් එකක් රුපියල් 350කට සෙල් වෙන දවසක සමහරට කාට හරි මේක බයි කරන්න හිතෙන්නත් පුළුවන්. මේක එක්ස්චේන්ජ් රේට් කියන කන්සෙප්ට් එක යටතේ තමයි මම අරගෙන තියෙන්නේ. ඊළඟට මම මගේ ෆේවරිට් මැක්‍රෝ ලෙන්ස් එකෙන් ක්ලෝස් අප් ෆොටෝස් ටිකක් ගත්තා මෙන්න මේ ඩොලර් බිල් එකේ. ඉතින් මේ මැක්‍රෝ ලෙන්ස් එකෙන් මම කොච්චර වැඩක් අරගෙන තියෙනවද කියලා මගේ channel එකත් එක්ක මුල ඉඳලම එකතු වෙලා හිටපු කට්ටිය දන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ විදිහේ මැක්‍රෝ ලෙන්ස් එකක් ගන්න. ඒකට අදාළ ලින්ක්ස් ටික මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊළඟට මම මගේ මොබයිල් මයික්‍රෝ ලෙන්ස් එක පාවිච්චි කරලා ගත්තා මෙන්න මේ ඩොලර් බිල් එකේ සමහර ස්ථානවල මයික්‍රෝ ෆොටෝ ටිකක්. ඉතින් දැන් ඔයාලට පේනවාද මේක ඩොලර් බිල් එකකින් කොච්චර ෆොටෝස් ගානක් අපිට ගන්න පුළුවන්ද? කොච්චර කන්සෙප්ට් ගානක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්ද කියන එක ගැන. මම මේ ඔයාලට කිව්වේ ටිකක් විතරයි. හිතුවොත් තව ගොඩක් කන්සෙප්ට් තියෙනවා. ඔයාලට පුළුවන් මේ ස්ට්‍රීට් ෆුඩ් එකක් දිහාට මේ ඩොලර් බිල් එක දික් කරලා ස්ට්‍රීට් ෆුඩ් ප්‍රයිසස් කියන කන්සෙප්ට් එක යටතේ ෆොටෝ එකක් ගන්න. නැත්නම් මේක කාට හරි දෙන විදිහට ඩොනේට් කරන විදිහට ෆොටෝ එකක් ගන්න. ඒකෙදී පුද්ගලයාගේ මූණ පේන්නම අවශ්‍ය නැහැ. ගෙදර කවුරු හරි අතට දෙන විදිහට අත් දෙක විතරක් පෙන්නුනත් ඇති. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඩොලර් බිල් ඉරලා ගුලි කරලා විසික් කරලා අවශ්‍ය නම් money is worthless කියන concept එකකට ෆොටෝස් ටිකක් ගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයා දැන් මේ ගත්ත ෆොටෝස් ඕනම ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකට අප්ලෝඩ් කරගන්න keyword descriptions දාලා. ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. කොහොමද ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්නේ? එහෙම නැත්නම් කීපයකට කොහොමද එකවර ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් ඔයා ෆොටෝස් අප්ලෝඩ් කරනවා නම් මේන්ලි මම රෙකමෙන්ඩ් කරන ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් කිහිපයක් තියෙනවා. ඒ තමයි Shutterstock, අනිත් එක Adobe Stock, ඊළඟට Wirestock, iStock, ඒ වගේම Freepik. ඔය ටික මේන්ලි ඔළුවේ තියාගන්න. සාමාන්‍යයෙන් මම නම් ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ මේ ගන්න ෆොටෝස් වෙන වෙනම මගේ account වලින් අප්ලෝඩ් කරන්නේ Adobe Stock එකට, iStock එකට සහ Shutterstock එකට. ඉතිරි ඒජන්සිස් වලට මම අප්ලෝඩ් කරන්නේ Wirestock එක හරහා. මොකද මට Wirestock paid version එකක් තියෙන නිසා. ඉතින් ඔයාලට එහෙම නැත්නම් ප්‍රශ්නයක් කරගන්න එපා. ඔක්කොම ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් වලට one click එකකින් අප්ලෝඩ් කරන විදිහ මම මීට කලින් කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වෙනකොට ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් වල account එකක් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් Shutterstock, එතකොට Adobe Stock, Freepik, එහෙමත් නැත්නම් Get Images වගේ තැන් වලට ගිහිල්ලා account හදාගන්න. account එක හදන්න අවශ්‍ය link එක මම පහළ description එකේ දාන්න. ඒ වගේම ඊට අදාළ videos ඔයාලට මගේ playlist එකේ ගියාම ඕනේ තරම් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා එක එක concept වලට indoor stock photography ගන්න කෙනෙක් නම් ඔයාලට recommend කරනවා අරන් තියාගන්න කියලා. මෙන්න මේ විදිහේ wooden letters තියෙන box එකක්. ඒ විතරක් නෙවෙයි world map එකක්. ඒ වගේම මොනොපොලි ගේම් බෝඩ් එකක්, ඒ වගේම ගොඩක් කන්සෙප්ට් හදන්න භාවිතා කරන්න පුළුවන් දෙයක් තමයි මේ චෙස් බෝඩ් එක කියලා කියන්නේ. ඉතින් ඔය ටික ළඟ තියෙනවා නම් තව පොඩි පොඩි දේවල් ටිකක් එකතු කරලා බොහොම ලොකුවට කන්සෙප්ට් වලට ෆොටෝස් හදා ගන්න පුළුවන්. මට අද අවශ්‍ය වුණේ දල අදහසක් දෙන්න විතරයි. ඉස්සරහා වීඩියෝස් වලින් අපි මේ ගැන දීර්ඝ වශයෙන් කතා කරමු. ඒ වගේම මම අප්ලෝඩ් කරපු ෆොටෝස් ටික සෙල් වෙන ටික කාලයක් යයි. එහෙම වුණාම මේකේ ආදායම් තත්ත්වය කොහොමද කියලා වීඩියෝ එකකුත් මම ඔයාලට අරගෙන එන්න තව මාස කිහිපයකින්. ඒ වගේම මගේ channel එක තාම subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එකත් ටික් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්න.